අද වීඩියෝ එකට සාදරයෙන් ඔයාලා හැම කෙනෙක්ව පිළිගන්නවා. මේ බිල්ඩ් වීඩියෝ එක 81000ක් වගේ තමයි මේ බිල්ඩ් එකේ ගාණ වෙන්නේ. ඉතින් අපිට brand new parts දාලා හදන්න පුළුවන් low budget PC build එක තමයි මේක. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් මම මේ විදියට nanotech site එකට ආවා. අපි ඉස්සෙල්ලා process එකක් තෝරගමු. ඉතින් process එකට මම තෝරගන්නවා in stock තියෙන Intel Core i3 එකක්. cores 4ක් තියෙන. මෙන්න මේක. ඉතින් මේක අපිට හොඳටම ප්‍රමාණවත්. මොකද මේකේ cores 4ක් සහ threads 8ක් තියෙනවා. ඉතින් අපි මේක තෝරගමු. මේ stock not sold separately කියන්නේ අපිට මේ shop එකෙන් මේ process එක විතරක් මිලදී ගන්න බෑ. මේක ගන්නවා නම් build එකත් මේකත් එක්කම කරන්න ඕනේ. ඊටු parts ටිකක් දාලා. හරි ඊළඟට motherboard එකක් අපි තෝරගමු H410 වගේ Intel support කරන. මෙතන දැන් කලින් මම builds කරද්දී ඔයාලත් ඔන්න ගිහලා බලන්න. මට ඒක හරියට මතක නැහැ තිබ්බද කියලා. මෙතන Intel 12th generation processors ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ motherboard එකක් අපිට ඒකට support කරන එකක් තෝරගන්න පුළුවන්. ඉතින් කලින් motherboards උත් ඔක්කොම වගේ 12th generation වලට support කරනවා. ඒ වල වෙනස වෙන්නේ DDR5 RAM support කරනවා. ඒ වගේ තව features ටිකක් තියෙනවා. ඉතින් අපි දැනට Intel 1200 Gen 11th generation කියන ඒවා තෝරගමු. මම තෝරගන්නේ H410 වගේ. මොකද මේක low budget PC build එකක් හින්දා මෙන්න මේක. ඊළඟට මම graphic card එක පැත්තට යනවා VGA card එක පැත්තට. ඉතින් VGA cards ගැන පොඩ්ඩක් විස්තර කරුවොත් මම මේකට VGA card එකක් තෝරගන්නේ නැහැ. මොකද මේකේ budget එකත් එක්ක. ඉතින් අපි Palit brand එකේ 1650 එකයි 1050 Ti එකයි දාලා පොඩ්ඩක් බලමු ගණන් කොහොමද වෙන්නේ කියලා. ඉතින් මං දැන් memories තෝරගන්නවා. in stock තියෙන Adlink model එකේ ඒවා තෝරගන්න. තායිලන්තේ තමයි නිෂ්පාදනය කරන්නේ. මෙන්න මේක. ඊළඟට අපි මේකට කූලින් අවශ්‍ය වෙන්නේ. කැමති නම් කූලින් දාන්නත් පුළුවන්. ඔයාලා දැන් process එකත් එක්ක හම්බෙන cool එකට කැමති නැත්නම් වෙනම cool එකක් දාගන්න. අපි දැන් මේකේ storage විදියට hard disk එකක් තෝරගමු. desktop hard disk එකක් stock තියෙනවා. ඉතින් මේ විදියට select කරන්න තියෙන එක මේකේ ගොඩක් lazy මේ site එකේ තියෙන supreme feature එකක් කියලා මම experience කරන විදියට කිව්වොත් නිවැරදි. අපි 1TB Western Digital hard disk එකක් තෝරගමු. ඊළඟට මේකේ power supply එක අපි තෝරගමු. low budget power supply එක. Antec brand එකේ. ඉතින් Antec, Corsair, Asus, MSI
ProLink ඔය වගේ Thermaltake ඔය වගේ ගොඩක් brands තියෙනවා. අපි මෙන්න මේක තෝරගමු. මොකද මේකට වැඩි කරන්ට් එකක් යූස් කරන්නේ නැති හින්දා. හරි ඉතින් ඊළඟට අපි තෝරගමු මේකට කේසින් එකක්. කේසින් එක විදියට මම මෙතනදී low budget කේසින් එක තෝරන්නේ. G Field ලගේ මෙන්න මේ කේසින් එක. ඉතින් මේකේ ගාන අඩු වුණාට මේක හොඳ කේසින් එකක්. brand new කේසින් එකක්. මොකද මේකේ හොඳට ඉඩ තියෙනවා. හරි ඉතින් ඔයාලට පේනවා දැන් බිල්ඩ් එකේ ගාන වෙන්නේ 75000ක් වගේ. අපි පොඩ්ඩක් බිල්ඩ් එකට ගිහිල්ලා බලමු. දැනට අපි තෝරගෙන තියෙන parts. processor එක Intel Core i3 101.5F කියන එක processor එක. ඊළඟට MSI H410 MA Pro motherboard එක. ඔය විදියට ඉතින් අපිට මෙතනදී SSD එකක් NVMe එකක් use කරන්න පුළුවන්. මම ඔයාලට මෙතනදී මෙහෙම කියනවා. ඔයාලා දැන් හිතන් ඉන්නවා නම් graphic cards වල low budget කරන නිසා Palit brand එකෙන් මෙන්න මේ 1050 Ti card එක හරි නැත්නම් 1650 එක හරි දාගන්න හිතන් ඉන්නවා නම් නැත්නම් build එක කරලා ඉදිරියේදී අප්ග්‍රේඩ් කරගන්න හිතන් ඉන්නවා නම් ඔයාලා මේ ගාන වියදම් කරන්නේ නැතුව මෙන්න මේ විදියට ඒ වෙනුවට storage වල SSD එකක් තෝරගන්න කියලා පොඩි ගානක් වියදම් කරලා Adlink model එකේ හරි නැත්නම් Samsung එක නම් ගාන වැඩි. මොකද Samsung තමයි හැමෝම වගේ පාවිච්චි කරන්නේ. උනාට ඒක තමයි ගාන වැඩිම Samsung SSDs. ඉතින් ඔයාලට පුළුවන් 512GB වගේ SSD එකක් නැත්නම් 256 වගේ මේ විදිහට තෝරගන්න. ඉතින් මං හිතනවා මේ build එක low budget හින්දා අපි SSD එකක් තෝරන්නේ නැතුව graphic card එකක් තෝරලා බලමු කියලා. ඉතින් performance ගැන කිව්වොත් graphic card එකේ 1050 Ti එකේ මෙන්න මේකේ ඉතින් මේකේ performance ගැන කිව්වොත් graphics clock එක තියෙනවා 1290ක් MHz. ඒ වගේම boost clock එක 1392 MHz. ඒ වගේම CUDA cores 768ක්. මේක memory එක වෙන්නේ 128ක් bit interface එකක් තියෙනවා. type එක GDDR5 GTX කියන්නේ GTX series එකේ මට මතක විදියට හැම එකම GDDR5 වෙන්නේ. ඉතින් RTX series එකේ තමයි මම දන්න විදියට DDR6 type එකෙන් graphic cards අලවි වෙන්නේ. කියන්නේ ඒ type එකෙන් තමයි ඒකේ memory එක අන්තර්ගත වෙන්නේ. ඉතින් මේක 4GB memory එකක් තියෙන graphic card එකක්. ඊළඟට 1650 එක එකත් GDDR5 මේවා GTX series එක පටල ගන්න එපා මේ RTX නෙමෙයි. ඉතින් RTX සහ GTX අතර වෙනසක් තියෙනවා. මම හිතන්නේ GDDR5 සහ GDDR6. හරි ඉතින් මම මේක ගැන වැඩි දුර කතා කරන්න අපි දැන් 1050 Ti එකේ nvidia.com/ මේ site එකට අපි යමු. මම මේවල links description එකේ දාලා තියෙනවා.
ඉතින් 1050 Ti එකේ මම nvidia.com කියන සයිට් එකට ඇවිල්ලා තියෙන්නේ. මේ තමයි අපිට 1050 Ti කාඩ් එක ලෝකයේදී يعني open world අපිට මිලදී ගන්න තියෙන ಜಾති brands. ඉතින් nvidia brand එකෙන්ම graphic cards ලංකාවට import කරන්නේ මොකද ඒවා මිල අධික හින්දා. ඉතින් මේ 1050 එක CUDA core 768ක් සහ 640ක් Pascal විදියට තියෙන්නේ 1052 GB එකේ. ඒ වගේම 3GB Ti කියන්නේ 4GB. ඉතින් GeForce GTX 1050 එක 1050 එකේ 1052GB ඒ වගේම 1053GB ඒ වගේම 1050 Ti කියලා කාඩ් තුනක් එනවා. තුනක් නිකුත් කරනවා. ඉතින් මේවා ගැන කිව්වොත් 1050 Ti ගේ 4GB GDDR5 ඒ වගේම 3GB GDDR5 1053GB එකේ. ඉතින් ওই විදිහට තමයි තියෙන්නේ. වගේම මේකේ ස්පීඩ් එක ඔක්කොම එක වගේ. ඔයාලට පේනවා 7 GB/s තමයි හැම එකේම. ඉතින් මේවල boost clock ගැන කිව්වොත් ඔයාලට දැන් පේනවා හැම එකෙම වෙනසක් තියෙනවා කියලා. ඉතින් GTX 1052GB එකේ 1455 MHz ඒ වගේම 1518 MHz 1053GB එකේ ඒ වගේම 1050 Ti එකේ 1392 MHz විදියට තමයි තියෙන්නේ. ඉතින් මේකේ සාපේක්ෂව අඩු වෙලා තියෙනවා Ti කාඩ් එකේ. ඒකට 1518ක් MHz තමයි මෙතන වැඩිම කියන්නේ GTX 1050 එක. ඉතින් ඔයාලට මේ සයිට් එකට ඇවිල්ලා බැලුව හැකි graphic card ගැන ගොඩක් දේවල් දැනගන්න ආස නම්. ඉතින් මම ඊළඟට වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නවා RTX 30 series එකේ 3090 graphic card එක ගැන විශේෂයෙන්. මොකද ඒක ගොඩක් ඉන්ටරෙස්ටිං කාඩ් එකක්. හරි ඊළඟට අපි යම් GeForce GTX 1650 super card එක ගැන කතා කරන්න. ඉතින් මේ කාඩ් එක ගැන කිව්වොත් මේ තමයි GTX 1650 super ඒ වගේම 1650 ඒ වගේම 1050 වල performance ඔයාලට බලා ගන්න පේනවා. ඉතින් ඔයාලට පේනවා තද කොළ පාට කියන්නේ දිගම කොළ පාටට තියෙන එක තමයි 1650 super එක. ඒ වගේම මේ අලු පාටට වගේ තියෙන්නේ 1650 එක. ඒ වගේම 1050 එක තමයි මේ තද අලු පාට වගේ තියෙන්නේ. ඊළඟට මේක ගැන ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරුවොත් ආකිටෙක්චර් එක තමයි turning shaders කියන ආකිටෙක්චර් එක. GeForce GTX 1650 super එකේ මේ graphic card එකේ ඊළඟට මේක boost clock එක 1725 MHz ඒ වගේම මේක 4GB GDDR6 memory එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම 12 GB/s. ඉතින් මේක GDDR5 නෙමෙයි GDDR6 GTX 1050 series එකේ හැම එකම වගේ වෙන්නේ GDDR5. ඉතින් මේක 1650 එක GDDR6 වලින් තමයි හදලා තින්නේ. මම හිතන විදිහට මේකේ වේගය පොඩ්ඩක් වැඩි වෙන එක තමයි මේ GDDR6 වලින් වෙන්නේ. හරි ඉතින් ඉස්සරහට GDDR7 8 වගේ ඒවත් එළියට එයි Nvidia brand එකෙන්. ඉතින් අපිට දැනට මේ නොවැම්බර් මාසේ අද 11 වෙනිදා. ඉතින් මේ අද දවස වෙනකම් දැනට Nvidia සහ AMD ලා තමයි graphic cards නිෂ්පාදනය කරන්නේ. ඉතින් අපිට 2022 වෙද්දි මුල් කාර්තුව හෝ දෙන කාර්තුව වෙද්දි අපිට AMD සහ
Nvidia අතරට Intel උත් graphic cards නිෂ්පාදනය කරලා එකතු වෙනවා. ඉතින් ඒවත් ඉස්සරහට අපේ මාකට් එකට එයි. හරි ඉතින් අපි දැන් අපේ build එකට යමු. graphic cards ගැන විස්තර කරාට පස්සේ අපි දැන් යමු අපේ build එකට. ඉතින් build එකට මම දැන් දැනට මම graphic cards එකක්වත් දාලා නැහැ. අපි දැන් 1050 Ti card එක දාලා ගාන බලමු. ඉතින් එතකොට ගාන වෙනවා 1,31,500ක්. ඉතින් ඔයාලට තේරෙනවා graphic card එක ඇත්තම කිව්වොත් graphic card එක දැන් මේ මං වැඩ කරන ලැප් එක හරියටම ලක්ෂයකටත් අඩුවෙන් තමයි අරගත්තේ. ඒ වුණාට ඒකේ graphic card එකක් නෑ, on board graphics තියෙන්නේ. processor එකේ graphics තියෙන්නේ. ඉතින් මම පාවිච්චි කරන්නේ i3 processor එකක් තියෙන laptop එකක්. ඉතින් මේකේ graphic card එක දාපුවම 1,31,500ක් තමයි ගාන වෙන්නේ. ඔයාලට පේනවද? ඉතින් මේ වීඩියෝ එක ටිකක් දිගයි. මම හිතනවා ඔයාලා අන්තිම වෙනකම් බලයි කියලා ඉන්ටරෙස්ටිං නම්. ඉතින් ඊළඟට අපි දැන් මේක අයින් කරලා අපි දාලා බලමු 1650 එක. මේක රිමූව් කරනවා. ඉතින් ඔයාලට මේ බිල්ඩ් එක කරගෙන පස්සේ කාලෙකදී ඒ කියන්නේ ඔයාලට අප්ග්‍රේඩ් එකකට යන්න සල්ලි එකතු කරගත්තට පස්සේ ඔයාලා කැමති නම් graphic card එකකුත් දාගන්න. මොකද ස්පීඩ් එක වැඩි වෙන්නේ රෙන්ඩරින් වගේ ඒවල ස්පීඩ් එක අනිවාර්යෙන්ම වැඩි වෙන්නේ. වගේම ගේමින් කරද්දී ලයිව් ස්ට්‍රීම් එකක් කරද්දී එහෙම අනිවාර්යෙන්ම graphic card එකක් ගොඩක් දුරට ඕන වෙනවා. නැත්තම් ස්ට්‍රීම් එකක් කරද්දී වුණත් ඒක බලන එක්කෙනාට බලන්න බෑ, කැඩෙනවා, ස්ටක් වෙනවා, ඔය වගේ වැඩ වෙනවා. අනික හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුත් තියෙන්න ඕනේ ස්ට්‍රීම් එකක් වගේ කරද්දී. හරි දැන් ආයේ ගාන 75යි. අපි දැන් මේකට දාමු 1650 එක. ඉතින් ඔයාලට 1650 එකත් මම දාලා පෙන්නන්න. මේ තියෙන එක. ඉතින් මේක GDDR5 1650 super එක තමයි GDDR6 වෙන්නේ. හරි අපි දැන් මේක ඇඩ් කරගමු. හරි ඔයාලට පේනවා ඉතින් 1,40,000ක් වගේ තමයි වෙන්නේ. පොඩි වෙනසක් තියෙන්නේ. ඉතින් ඔයාලා කැමති නම් රුපියල් 10,000ක් තව වැඩිපුර දීලා මේ බිල්ඩ් එක කරද්දී 1,40,000කට කරගන්න පුළුවන්. SSD එකක් NVMe එකක් නැතුව 1650 එකක් දාලා නැත්නම් 1050 Ti එකක් දානවා නම් මම ඔයාලට මෙහෙම යෝජනාවක් කරනවා. 1650 එකට දැම්මම යන්න එපා. කැමති නම් මුදල් තියනවා නම් දාගන්න. ඉතින් අපි 1050 Ti එකක් දැනට මේකට දාලා බලමු. මොකද දැන් ගාන උනේ මේක දාපුවම 1650 එක දාපුවම ගාන උනේ 1,40,000ක් වගේ. ඉතින් අපිට පුළුවන් මේ 10,000 කියන්නේ මේක ගාන 65,000ක් නෙමෙයිනේ. ලංකාවේ රුපියල් වලින් 65,000ක් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් 1050 Ti සහ මේක අතර ලොකු වෙනසක් නැහැ. මොකද ඒකත් 4GB DDR5 සහ මේකත් 4GB වගේ තමයි වෙන්නේ. මේ තියෙන 4GB කියලා ගහලා. ඉතින් අපි දැන් 1050 Ti එක දාමු. මෙන්න මේක. ඒක වෙන්නේ 56,000යි. මේක 65,000ක් වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා 10,000ක වෙනසක් තමයි මේ දෙකේ තියෙන්නේ. හැබැයි මේක low budget එකක් ඉඳලා low budget PC build එකක් ඉඳලා මම හිතනවා මේ graphic card එක හොඳටම ඇති කියලා. ඉතින් දැන් මම මේක ඇඩ් කරා. දැන් ආයෙ ගාන 1,31,500යි. ඉතින් කලින් අරක දාපුවම මේ කියන්නේ 1650 එක දාපුවම අපිට ගාන ආවේ 1,40,000ක් වගේ ගානක්. ඉතින් දැන් 10,000ක වගේ වෙනසක් 9,000ක වගේ වෙනසක් තියෙනවා.
ඉතින් මං කියනවා ඒ නම 10න් headlink model එක තායිවානිස් ඒ වල products ගන්න බය වෙන්න එපා. ඉතින් ඔයාලා මේ build එකට ඒ 1650 එකක් දාන්න යන මුදලින් 10000ක් අඩු කරලා මේ 1050 Ti එකක් දාන්න. මොකද දෙකේම performance චූටි වෙනසක් තමයි තියෙන්නේ. මං හිතන්නේ උපරිම කියන්නේ ලොකු වෙනසක් නෑ. අරකේ 1650 එකේ ලොකු performance වැඩිවීමක් මං හිතන්නේ නෑ. ඉතින් 1050 Ti එකක් හොඳටම ඇති කියලා මං මේ build එකට යෝජනා කරනවා. කැමති කට්ටිය 1650 එක දාගන්න. මොකද ඒක available හින්දා. ඉතින් ඉස්සරහට තා දෙයක් කියන්න ඕනේ RTX brand එක තමයි කියන්නේ ඒ series එක තමයි දැන් දැනට කියන්නේ අලුතෙන්ම release වෙලා තියෙන්නේ Nvidia products වලින්. ඉතින් ඉස්සරහට GTX market එකෙන් අයින් වෙයි. මොකද අලුත් product එකක් එද්දි පරණ products අයින් කරන හින්දා. GTX හා RTX කියන්නේ series දෙකක්. graphic cards වල දැන් අලුතෙන්ම තියෙන RTX. ඉතින් මම වලට යෝජනා කරනවා මෙතන storage වලින් මෙන්න මෙතන ඔයාලා select කරන්න ඉස්සෙල්ලා දැන් අපිට මේ 1050 Ti එක දාලා මම කියන්නේ තව SSD එකක් දාගන්න. එතකොට අර ගානට එනවා. අරක 1650 එකක් දැම්මොත් 1,40,000යි 1,50,000ක් විතර එනවා. තව අපි NVMe එකක් දාගත්තොත්. ඉතින් මම දැනට 256 SSD එකක් Adlink model එකකින් දාලා පෙන්නන්න. ඒකේ ගාන වෙන්නේ 11,000යි. ඉතින් ඔයාලට පේනවා රුපියල් 1000ක වගේ වෙනසක් තමයි තියෙන්නේ 1650 එක දාපුවම වගේ. ඉතින් ඔයාලට පේනවා දැන් මෙතනට 1650 එක ආව අපිට යනවා 1,50,000 3,000 4,000ක් යයි. ඉතින් ඒ 10,000 අඩු වෙනවා 1050 Ti එකක් දාලා ඒකත් එක්ක අපිට තව 256 SSD එකකුත් දාගන්න පුළුවන්. ඉතින් තවත් අපේ කම්පියුටර් එක ස්පීඩ් වෙනවා. ඉතින් මං හිතනවා මේ බිල්ඩ් එක ආයේ සුපිරියට ඔයාලට අල්ලන්න ඇති කියලා. ඉතින් කැමති නම් කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා මේක ෂෙයා කරන්න. ඉතින් මම මේ බිල්ඩ් එකෙන් ගොඩක් graphic cards ගැන explain කරේ. graphic cards ගැන ඉතින් මම දන්න දේවල් ඔයාලට ෂෙයා කරන්න ඕන හින්දා. ඉතින් මේ බිල්ඩ් එකේ ගාණ දැන් වෙන්නේ 1,42,500. ඉතින් ඔයාලට මේ ගාණට අද කාලේ මේ වගේ බිල්ඩ් එකක් කරගන්න තියනවා කියන්නේ ඒක වාසනාවක්. මොකද මේක 2020 වගේ කරා නම් ඔයාලට 1,10,000 20,000 අතර මුදලකට කරගන්න තිබ්බා. දැන් මේ ඩොලරේ අගයට සාපේක්ෂව දැන් ගාණ වැඩි වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට තවත් වැඩි වෙයි. මම මේ බිල්ඩ් එක කරන්නේ නොවැම්බර් මාසේ 2021 නොවැම්බර් මාසේ 11 වෙනිදා තමයි මම මේ ඔන්ලයින් PC බිල්ඩ් එක කරන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක පස්සේ කාලෙකදී බලනවා නම් සමහර විට මේ ගණන් තියෙන එකක් නෑ. ඒක හොඳට මතක තියාගන්න. අනිවාර්යෙන් එක්ක මේ බිල්ඩ් එක කරන්න 1,60,000 නැත්නම් 70,000 අතර මුදලක් යනවා. ඉතින් i3 බිල්ඩ් එකක් කරත් ඒ කියන්නේ i3 මැෂින් එකක් අපි හැදුවත් අපිට දැන් 2,00,000ක් වගේ මුදලක් වැය වෙනවා. මොකද ඉස්සරහට දැනට වලට පේනවා ඉස්සර මේ බිල්ඩ් එක ලක්ෂයට ගන්න පුළුවන්. මොකද i3 මැෂින් එකක් අපිට හදද්දී දැන් ලැප්ටොප් වුණත් ඉස්සර ලක්ෂයකට තමයි i3 ඒ වගේම i5 තිබ්බේ 2,00,000කට. ඒ වගේ i7 3,00,000කට වගේ තිබ්බේ. ලැප්ටොප් ගැන කිව්වොත් ඉතින් graphic cards දාපු ලැප්ටොප් උත් තිබ්බා. පොඩ්ඩක් ඊට වඩා ගණන් වැඩියි. ඉතින් මේ බිල්ඩ් එකත් ඔයාලා ඉක්මනින්ම මේ brand new parts දාලා කරනවා නම් කරගන්න. මොකද ගණන් වැඩි වෙයිද කියලා නම් අපි දන්නේ නැහැ. ඒකයි. ගණන් අනිවාර්යෙන් වැඩි වෙනවා. දැන් මෙන්න මේ process එක මේ 25000 process එක
මට මතක විදියට ඒක ගාන උනේ ඉස්සර 22000ක් වගේ ගානක් තමයි මේකේ ගාන උනේ මේ ප්‍රොසෙසර් එකේ. Intel Core i3 101.5F කියන ප්‍රොසෙසර් එක. ඉතින් දැන් මේකේ ගාන වල පේනවා 25000ක් වගේ ගාන වැඩි වෙලා තියෙනවා. ඉතින් මේක ප්‍රොසෙසර් එක සමහර වෙලාවල් වලට අඩු වෙන්නත් පුළුවන්. මොකද ප්‍රොසෙසර් එක දැන් මේක කලින් මට මතක විදියට 30000කටත් වඩා ගාන වැඩි වෙලා තිබ්බා. ඊට පස්සේ ආයෙ අඩු වුණා ගාන. ඔය විදිහට ඉතින් මේ මාකට් එකේ මේ ප්‍රොඩක්ට් එක විකිනෙන විදිහට තමයි ඒකේ ගාන වැඩි වෙනවා නැත්නම් අඩු වෙනවා වෙන්නේ. ඉතින් අපිට දැන් 1,42,500ට මේ බිල්ඩ් එක කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ තේරීමත් ඉක්මනට නැනෝටෙක් ෂොප් එකෙන් කරගන්න. ගාන වැඩි වෙනවා මොකද ඉස්සරහට ඩොලර් එකේ අගය තවත් ඉස්සරහට ඩොලර් එකේ අගය වැඩි වෙනවා කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට තව දෙයක් පෙන්වන්න හිතුවා. මේ බිල්ඩ් එකට අමතරව අද ටිකක් ප්‍රැක්ටිකල් විදියට තමයි බිල්ඩ් එක කරේ. මොකද ගොඩක් එක්ස්ප්ලেইন කරන්න හිතුවා මම දන්න දේවල්. 30 series එකේ RTX Nvidia GeForce RTX මේ graphic card ගැන දැනගන්න කැමති අය ඉන්නා නම් මේ කැලලත් බලයි කියලා හිතනවා. ඉතින් RTX 3090 එක මම කලින් සර්ච් කරලා තියෙනවා. මේක ගැන පොඩි විස්තරයක් මම දෙන්නම්. මේක ගැන වීඩියෝ එකකුත් මම ගේනවා. මොකද මේක ඒ තරම්ම සුපිරි graphic card එකක් ඉන්න. Nvidia brand එකෙන් එකක් වෙන. මේක අපි දැන් පොඩ්ඩක් එන්ටර් කරලා බලමු. ඉතින් මම මේකෙන් පොඩි දෙයක් ඔයාලට පෙන්නන්න. මාත් බලපු දෙයක්. මේ විදිහට මම nvidia.com site එකට යනවා. මේ හැම එකේම links මම ඔයාලට description එකේ දාලා තියෙනවා අනිවාර්යෙන්. comment වල pin කරලා තියන්න. ඉතින් මේක අපිට ලංකාවේ මිලදී ගන්න දෙන්නේ ඔයාලට පේන දැන් ගාන 225න් විතර වැඩි කරලා බලන්න ගාන කොච්චරද කියලා. ඉතින් මේක Asus ZenBook Pro Duo එකක් තරමට ඊටත් වඩා මට මතක විදියට ගාන වැඩි. මම ඔයාලට මේ 3090 එක ගැන පොඩ්ඩක් කියන්නම්. 3090 එක ඇත්තම කිව්වොත් සුපිරිම graphic card එකක්. දැනට තියෙන ආයේ දැන් මේ මෙන්න මේ මෙතන ඔයාලට පේනවා monitors දෙකක් තියෙනවා. මගේ cursor එක දිහා බලන්න. monitors දෙකක් තියෙනවා. ඉතින් GeForce RTX 3090 එක තමයි මෙතන plug කරලා තියෙන්නේ. ඉතින් මේක මම හිතන්නේ gaming live stream එකක් තමයි මේ OBS studio එකෙන් කරන්නේ. ඔයාලට පේනවා මෙතන දැන් සාමාන්‍යයෙන් 1050 Ti එකකට වගේ ටිකක් විතර monitors දෙකක් live stream එකක් කරද්දී කියන්නේ දරා ගන්න අමාරුයි. කියන්නේ graphic දෙකටම දෙන්න ඕන හින්දා. හැබැයි මේ 3090 එක වගේ GB 24ක් තියෙනවා. memory size එක GB 24ක් තියෙනවා. ඉතින් හොඳටම නෙමෙයි හොඳටම ප්‍රමාණවත් memory එකක් තමයි මේ graphic card එකකට. ඉතින් මේකේ monitors triple monitor උනත් use කරලා live stream එකක් කරන්න පුළුවන්. මොකද ඒ තරම් power එකක් මේ GeForce RTX එකේ තියෙන නිසා. RTX 3090 එකේ 3080 Ti වගේ ඊට වඩා ටිකක් වැඩි මේකේ performance. ඒ වගේම මේකේ type එක GDDR6X කියන type එක. ඒ වගේම boost clock එක 1.70 GHz. ඒ වගේම CUDA cores 10496ක් තියෙනවා. ඉතින් මාට වෙනස ඒ විදිහට පෙන්නන්නම්. ඉතින් මේක හොඳටම ප්‍රමාණවත් අනිවාර්යයෙන්ම live stream හෝ ගොඩක් performance ඉල්ලන වැඩ කරද්දී ඒ කියන්නේ සාමාන්‍යයෙන් 3D video rendering ඒ වගේම games render කරද්දී Unreal Engine එකේ හදලා ඒ වගේ වැඩ කරද්දී 3D models වගේ ඒවත් render කරද්දී මේක සාපේක්ෂව ගත්තොත් මම මේ පොඩි explain එකක් කරන්නේ මේක ගැන. මොකද මේක මාත් මේකේ විස්තර වැඩි දන්නේ නැහැ මම ඔයාලට කියලා දුන්නට.
මේක අපිට ඕනම වැඩක් කරන්න දැනට ආපු සුපිරිම ග්‍රැෆික් කාඩ් එක කිව්වොත් නිවැරදි. ඉතින් මේක ඔයාලට පෙන්නුවත් මේක 8K දක්වා අපිට ගේමින් නැත්නම් ඕනම දෙයක් අපිට මූවි එකක් බලද්දී ඒ වගේ අපේ කම්පියුටර් එකෙන් බලද්දී 8K වලින් වුණත් බලන්න පුළුවන්. RTX 3090 graphic card එක 8K resolution එකෙන් HDR gaming කරන්න පුළුවන් ඔයාලට පේනවා. ඉතින් මම ඔයාලට තව පොඩි දෙයක් පෙන්නන්නම්. ray tracing කරද්දී ඔයාලට දැන් පෙන්නන්නම්. ඔන්න දැන් පෙන්නේ RTX එක off කරලා තියෙද්දි මේ යට අයිනේ මේ කර්සර් එක පොඩ්ඩක් බලන්න යට අයිනේ වැටේ RTX off කියලා දැන් වැටෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් RTX එක on කරලා off කරලා වෙනස. ඉතින් ඔයාලට පේනවා දැන් RTX එක off කරලා තියෙද්දි නිකන් blur ගතියක් වගේ තියෙනවා. ඒ වුණාට RTX එක on කරද්දී මේ කර්සර් එක දිහා බැලුවොත් ඔයාලට හොඳට පේන්නේ වෙනස. රියලිස්ටික් ගතියටම මේක දීලා තියෙනවා. ඒක මම එකෙන්ම කියන්න ඕනේ. ඒක රියලිස්ටික් ගතියටම දීලා තියෙනවා. ආයේ ඒ කියන්නේ අපිට දැන් S2කට පේන තරම්ම ග්‍රැෆික් තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. මොකද දැන් අපේ S2කට පේන තරම්ම ඒ තරම්ම ලස්සනට ග්‍රැෆික්ස් ගේම්ස් ඇතුලේ තියෙන ග්‍රැෆික්ස් පෙන්වන්න තාක්ෂණයේ ටෙක්නොලොජි එක දියුණු වෙලා තියෙනවා. ඉතින් ඒක ගැන සතුටෙන් කියන්න ඕනේ. දැන් ඔයාලට පේන්නේ RTX එක full on කරලා මේ full pitch එක. මේ ගේම් එකක 3D models ඒ වගේ දාලා මේ level design එකක් තමයි මේ පෙන්නලා තියෙන්නේ උදාහරණයකට. ඉතින් මම ඔයාලට මේ විදිහට ටිකක් පෙන්නුවොත් වෙනස පේනවා හොඳටම ආයේ ඇත්ත වගේ තියෙනවා. රියලිස්ටික් ගතියට ඇත්තම වගේ තියෙනවා. ඔයාලට දැන් පේනවා ඇති. Cyberpunk game එක මම හිතන්නේ මේ Cyberpunk game එකේ 677 කියන game එක මේ. ඒකේ පින්තූරයක් තමයි මේ උදාහරණයට අරන් දාලා තියෙන්නේ. ඉතින් Nvidia GeForce කියලා YouTube channel එකකුත් තියෙනවා. ඔයාලට ඒකට ගිහින් උනත් games ගැන එක videos දානවා මේ YouTube එකේ ඒවා තියෙනවා. මේ වගේ වීඩියෝ එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් දේවල් graphic cards ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න පුළුවන් වුණා ඇති කියලා. ඉතින් මම graphic cards ගැනත් වෙනම වීඩියෝ එකක් ගෙන්නම් මේ විදියට. ඉතින් අනිවාර්යෙන් මේ වගේ සුපිරි වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න, comment එකක් දාන්න. ඉතින් මම තව පොඩ්ඩක් විස්තර කරුවොත් මේ Nvidia brand එකයි Nvidia brand එකකින් chip එකක් තමයි කියන්නේ process එකක් වගේ චූටි chip එකක් තමයි නිෂ්පාදනය කරන්නේ. ඒක තමයි හැම Zotac ඒ වගේ මේ ASUS MSI හැම brand එකෙම ඔන්න ඔය chip එක මිලදී අරගෙන තමයි ඒගොල්ලන්ගේ හදන graphic card එක දාලා fancy වගේ ඒවා design කරලා හදන්නේ. ඉතින් මේ original RTX 3090 එකේ picture එකක්. මම පොඩ්ඩක් Palette brand එක ගැන කිව්වොත් Palette brand එක ඔයාලා ඒගොල්ලන්ගේ products ගන්න කිසිම දෙයකට කියන්නේ කට්ටිය දන්නේ නැත්නම් දැනගන්න තමයි මේ කියන්නේ. Palette brand එකත් ඔයාලා දන්නේ ASUS එතකොට Gigabyte ඒ වගේම MSI හැම brand එකම නිෂ්පාදනය කරන රට ඔයාලා දන්නවා ඇත්තද? නොදන්න අයටත් එක කියන්නේ තායිවානයේ තමයි Gigabyte එතකොට MSI ASUS ඔය හැම brand එකක්ම ඒගොල්ලන්ගේ products නිෂ්පාදනය කරන්නේ. ඉතින් මෙන්න මේ Palette brand එකත් තායිවානයේ තමයි ඒගොල්ලන්ගේ founded country එක තමයි තායිවානය. ඉතින් ඔයාලා ඒගොල්ලන්ගේ products ගන්න කිසි දෙයකට බය වෙන්න එපා. මොකද ඔයාලා ASUS අනි MSI කියන්නේ Microstar International Company එක. ඉතින් ඒගොල්ලන්ගේ products ගන්න අය දන්නවා ASUS වගේ products දැන් ලෝකෙ දෙවෙනි තැන ගන්නවා ඒගොල්ලන්ගේ ඒ තරම් සුපිරි තාක්ෂණයට ලස්සනට products නිෂ්පාදනය කරන නිසා.
ඉතින් පැලිට් කියන්නේ බේස් ෆෝකස් එක තියෙන ග්‍රැෆික් කාඩ් කම්පැනි එකක්. සමහර විට ඉස්සරහට වෙන දේවල් නිෂ්පාදනය කරයි. ඉතින් මේක chipsets ඒ කියන්නේ Nvidia කම්පැනි එකෙන් chips අරගෙන ඒගොල්ලන්ගේ ඩිසයින් එකට අනුව graphic cards නිෂ්පාදනය කරන කම්පැනි එකක්. ඉතින් අද බිල්ඩ් එක ඔය විදිහට මම හිතුවා ඉවර කරන්න. මේක පොඩ්ඩක් දිග වැඩි වෙයි වීඩියෝ එක. කැමති කට්ටිය බලනවා කියලා මම හිතනවා. අපි දැන් බිල්ඩ් වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. අන්තිම වෙනකන් රැඳිලා හිටියට ඔයාලට ගොඩක්ම ස්තුතියි කියලා කියන ගමන් අපි මේ වීඩියෝ එකෙන් වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් අපි MB Studios එකේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.